నవత్తకనిలం బలది నగర్ అండువ ఓమ రండువల దసల దిన పులుంద కీపంకు ఇతిన్ చూడియా మేక మగివర్ దన్ని మిని జునియని మిదర సద్ది దాగనిన్ని మొక సద్ది దమ్మక మన్నే దెన్ నవత్తపం ఉంబల ఓన మగుల కరగనిల్ల చూడియా మొకద కియన్ని దెన దంసల మెతనమ తీర్నే కర్పంబ మే హపల్లకు రూపాయల్ 420 ఇకతునే ములు గమవటేమ గిహిల్ల ఏమేకి అపిట హితన హితన దేవాల్ దెన్న బె ఉంబల పొట్ట తీరుం గనింబం ఇతిన్ బం ఏమై కేల అపిట దంసల నవత్తన్నత్ బేని గమే ఇన్ను హమే కామే హింగన్న తమై నత్త రూపాయల్ 10 20 దేయిదే హరి నత్త అపి మెహమ కరముకో అపి కట్టి సల్లి దాం మొంగల్ సిరావట అతే రూపాయలక్ నే బం మొకద కియన్ని కట్టిడ కీ కీ దమ్మకది కీపంకో చూడియా మంగావ ఎకదు కరుపు రూపాయల్ 275 ఇతర తీనమ హరి 300 అక్మ దాగనింకో హరి బూటియా 300 అయ్ ఏయ్ ఏయ్ నెమయ్యకో దంసల్ల కీయం దినమద కండుల దాతు సేన వగే వెన్నేపా ఏకవార దినేక లొకు గాన దీపం ఎకదు కరుపు ఎచ్చర గానక్ నే మటక హెటియట 99ක් 98ක් వగే దిబ్బెబం ఏత్ అపి గీవటే దీన దికే కాసి రూపాయల కాసి ఎకదు కరుపు తమై హరి హిన ఏ దికే కాసి రూపాయల కాసి ఎకదు కర 99ක් తీనవని తవ రూపాయల దాల 100ක් లియా గన్న నదోకిన్ హింగ గన్న జూనియా ఉంబ కియ దినవద జూడియా ఎకదు కరుపు రూపాయల కన్నే ని బమ్మంగావ ఏమై కేలారి అన్నే సల్లి దిన్న ఓన రూపాయల 10ක් ఇతర దొన్నన్ మతిద రూపాయల 10 రోల్ కల్ల గహగని పుకే పిసుద బం జూనియా ఆతల్ దెన్న పా దిక పార గియ బంగు దిన గాన కీయద కియలా వెడి గరన్న బేని ఓమ హరి కండులే రూపాయల 100 ని లియా గనిన్ 101 మమ 101ක් దినవ హరి ఏనా ఆరోగ్య 300 కండులేగె 100 400 ఎతకొడ ఉంబగె 101 300 400 501 బంటియా ఉంబ కియ దినవద మెతన కీయక్ ఎదిద ఆ లియా గనిన్కు 420 మమ అడు సిరావట బ మారబడువక్ ని హరి నేనా సల్లి టికక్ తీన తవ కీయక్ కరి గెవల్ వలిన్ ఇల్లగన్నత్ పులువా మమ రూపాయల 1000ක් ఇదర దాన్న అడు సిరావటద హరి ఏనా దెన్ గ్యాల్లకు దెయ్యనే కియలా సుబనకతిన్ దకును కకుల పెరట తీయలా మొకద్ద అబి తీన దంసల చూటియా బడ్జెట్ ఎకడ కెపెన్న పులువం ఇకక్ దెము నత్తం అంతిమే చాటర్ వెన్న ఎన్నే ములు గమేమ హోంది మటన తేరిన్ నే బం ఉంబలమ కల్పన కరపల్ల చూటియా దుంటెల్ బద్దంసల దెముద నత్తం కాబత్ అబి పైప్ రైస్ దెము యకో హాల్ కిలో 4 5 కరగనద మి దంసల దెన్న దన్ని రూపాయల 2000ක් అత్త ఎకటు విలానే ఉంట మోల్ద దెన్ గమే ఉం దన్నవద మొనవద దంసల దెన్ని కీలా ఏమమ దన్ నే బం అబి క్యూవిత్ నే ఉం నేవిత్ నే దంసల హవదది కిలో ఉం దన్నిత్ నే బం ఆ చూటియా హబై మమ హమే కాటమ కియూ అనిద్ద అపే దంసల కియలా ఒయ్ కర్ల దీని అట నది గసలబ్బ బట మోల్దియకు అనిద్ద కోమద దంసల దిన్ని మిచ్చర సల్లి అడువిన్ ఇన్నకొట ఇతిన్ హరి అపి తీనే విదియట దిము బద్ దంసల ఓకే హరిని బద్ దంసల ముంట పిస్సుద బత్ అటేటే తమై గమి ఉంట బిదన్న విన్ని అటేటే బిదలా హరి కమన్నే దంసల దినమ అపే గమే ఏకిట దంసల దీగన్న బ్యాని బా ఏమికి అపి బత్ అటేటే హరి దిము అటే అటే దీల అంతిమేది అపే అటెట్ నది వెన పోటత్ తమై మే వెన్ని ఏన మెడే హరి మజా అనే మన్ దన్నే బం హరి ఏన అపి దంసల్ల బడు గేన్న కొలమ యామ కొటుయి అడుయిని బడు అరం ఎన్న పులువ కొటువడ ట్రీవిల్ లేక గియ రూపాయల 2000ක් గన్నవ అపిట ఏకతు వేలా తీన్న రూపాయల 2000 ని బా బస్ గేయమ బస్ గే గియత్ తొన హతర దినే కినకొట కొహమత్ యన్న ఎన్నై దెకటమ రూపాయల 800ක් 900ක් యై బం ఈట పసి బడు గన్ మితురు వెన్ని రూపాయల 500ක් 600ක් నిబా ఏనం కండులగే బైక్ కియమ ఓ ఓ ఓ ఉంబలగే తాత పెట్రోల్ దానోని మే కొలంబ యన్న బడు గేన్న అని మగే అకౌస గన్నత ఓయిటప అనిక బైక్ ఇక మగేద్ నేమి మట లైసెన్స్ ఉద్ నే పోలీసియన్ అల్లుత్ మే 25 అని మే పిస్సు కథా కరన్నత ఓయిటపం జోనియా యహో దంసలద్ దెన ఇక హితన తరన్ లీసి నేని అపి ఏక పార హేతువ దెము గిల కివ్వ దెన్ దెన్ని కొహమద బ అపి ఏనం పైయమ పైన్ కొలంబ గిల్లేన కొడ దవస్ 3-4ක් యైని అనిక దంసల దినవా గిల తీన్నెత అనిద మే గొంహరక్ దొనియని కీల తీన్ని ఏనం కరన్న దయక్ నేని బం అపి పైన్ పులువన్ తరన్ దుర గిల్ల ఈట పస్సే మోకరి నగిము ఈట పస్సే దాగని యైని కొలంబటమ దెన్ కౌరు కౌరు ద యన్ని మమత్ తినవ మాత్ తినవ మమత్ తినవ యకో బాండాగారిక మమ కొహమత్ యన్ని పై అంతిమేది వంచా వల్ట హవునుత్ తే ఉంబలవ హమ దేకమ గణం మినుం లియన్న ఓన గమే ఉం ఎదిరిపత్ కరన్న పై ఓ అపే గమే ఇన్ని కెల్ని హింగన్న టికట రూపాయల 10 20 దిలద ఉంట గణం మినుం పెన్నన్న ఓన అనే మగే అకౌస గన్నది విట పంజోనియా హరి నేన తవ పైకిం కట్టియమ సెట్టుము హందియ కడే గావి ఇటపం ఒక్కం ఉంటి హరిద మన టగ్గాల గిల గిదట్ట కేలెన్న చూడియా ఇటపం మాత్తెన యన్న
ෆෝන් එකට රිලෝඩ් එකක් දාගත්තා නම් හරි මේකෙන්. පැකේජ් එකත් ඉවර වෙන්නේ ළඟයිනේ. කණ්ඩුල මට ඔය රුපියල් 20ක් දීපන්. සල්ලි ඔක්කොම මං ගාව තියාගන්න. හරි එහෙනම් මං බයික් එක දාලා එන්න. ඔය කණ්ඩුලේ හරි පණ්ඩිතයා බං. කියන සිංහලයක් තේරෙන්නෙත් නෑ ඔකට. ඌ හිතාගෙන ඉන්නේ ඌ මේකේ රජුරුව කියලා. ඌ හිතනවා ඇති අපි ඌගේ සුල්දාදුව කියලා. අනේ ඌගේ අප්පට ගිය අපි. ජොනියා හන්දේ කඩෙන් ප්ලේන්ටියක් ගහමුද ගිහිල්ලා. මේ උඹ ගාව සල්ලි දිනවද බං? ප්ලේන්ටියක් ගහන ගම බනිස් ගෙඩියකුත් අරගෙන දෙකට බෙදාගෙන හම්මු අපි. මම එන්නපා සල්ලි දිනව මං ගාව. හරි එහෙනම් යමංකෝ. වසන්තයේ කෝබේ සිනා මගේ හදවත පාරයි ඔබේ කතා බඩත් කිනේ ලිපනි වී ගියා මට ඉන්නට නම් බෑ තරා වෙලා සුදු මැණිකේ මගේ රත් තරන් අම්මේ අන්න පුතන් දියවිලා මොකද පුතේ වෙලා තියෙන්නේ මොකද කේ ගහන්නේ අම්මා මොකද කියනව නම් අපි මේ පාර දන්සලක් දෙනවා අන්න අන්නේ කොහොඳයි පුතා මගේ අත්තා පනත්තා කිත්තා කිරිකිත්තා එතනින් එහාට හිටපු හැම කිත්තලාම දන්සල් දුන්නා අපේ මේ ගමේ මමාල නේ නියුයි තම්සලේ කට්ටිය දන්සල් දුන්නා කියලා තම්සෝ එතරම්ද කිව්වේ මේ විකාර කතා කරන්න නැතුව ඉන්නවකෝ මම මගේ දරුවත් එක්ක කතා කරන්නේ මොනාද පුතේ දන්සල්ට දෙන්න ඉන්නේ මේ පාර අපි දෙන්නේ ඉන්නේ බද්දන්සලක්. ඕ අංකල් අපි මේ පාර දෙන්නේ මුළු ගමේම මුළු රටේම තියෙන විශාලම බද්දන්සල. මේකට ගහන්න දන්සලක් ආයි ජීවිතේවත් හොයන්න බැරි වෙන්න දෙන්නේ අංකල්. දැන් උච්චර ලොකු දන්සලක් දෙන්න සල්ලි කොච්චරක් විතර තියනවද ඔයගොල්ලන්ට? අම්මා, හාල් කිලෝ කීයක් විතර ඇයිද ගමටම දන්සල දෙන්න? හා ගමටම දෙන්න නම් පුතේ කොහොමත් හාල් කිලෝ 50ක් 60ක් අන්නේ අතරවත් තියන්න ඕන. බූටියා, දැන් හාල් කිලෝ එක කීයද බං? දන්නේ නැහැ ඉතින් අම්මලා නේ ගෙනල්ලා උයන්නේ. අපි කරන්නේ ඒව කණ එක විතරයිනේ. අපි ඕවල ගණන් හොයන්නේ නැහනේ බංචුටියා. ආපන් උඹල කැම්ම ගින්න. මයි අම්මා, හාල් කිලෝ එක කීයද දැන්? හාල් කිලෝ එකක් 230යි, 250යි, 280යි ඔය ගණන් වල තමයි තියෙන්නේ. මගේ පුල් සප් එක දෙනවා මගේ පුතේ. උඹට අපේ අම්මා කිව්ව එක තේරුණාද බූටියා? චකෝ හාල් කිලෝ එකක් 200 ගන්න. එහෙම දින හාල් කිලෝ 60ක්වත් උයන්න ඕන. හාල් කිලෝ 60ට 200 ගන්න තිබ්බත් කීයක් විතර එනවද බං? මගේ මේ පොඩි මොලේට එච්චර ලොකු ගාණක් එකතු කරන්න බෑ. මගේ අතේ ඇඟිලිත් මදි එච්චර නෑ බං අතේ ඇඟිලි. යකෝ රුපියල් 2000යි තියෙන්නේ. පුතා මොකක් කරේ ප්‍රශ්නයක්ද? නෑ තාත්තා මොකුත් ප්‍රශ්නයක් නෑ. අපි දෙන්න ගිහින් එන්න. පොඩි වැඩකටත් එක්ක ආවේ. අර ඇට නැති ගස් ලබ්බ කිව්ව විදියටම මේ පාර දන්සල් නම් දෙන්න වෙන්නේ නෑ බං. බත් ඇටේ ඇටේ තමයි දෙන්න වෙන්නේ. හාල් කිලෝ එකක් හන්දර අරගෙන. ඕයි. එතකොට හාල් විතරක් අරන් හරියන්නේ නෑනේ. බත් කන්න ඕදිමාළු වලට මොකද කරන්නේ? ඒ වලට මාව කන්න කියනවා. වරෙන් කො යන්න. බලන ඕයි. මගේ පුතා මගේ නම තිනවා ගම බබලවන්න පුළුවන් මගේ පුතා වගේ ඉදතර කොල්ලෙක්ට විතරයි නැත්තම් ඔහුම තනි කෙලින් එක හයියට එක පිම්මට දන්සලක් දෙන්න කොල්ලු ටික සෙට් කරගන්නේ නෑනේ අනේද කියන්නේ මම දන්නේ නැත්තේ තාත්තයි පුතාව අනේ අනෝ යන්නේ පාර විසක්කකට බිස්නස් මාරු විදියට අඩුයිනි මිනිස්සේ කින්නේවත් නෑනේ කඩේ පැත්ත බලාදක හොල් එක පුස්කනවා. ඒ විතරද? විතර ටික නරක් වෙනවා. බන්ටියා. තේ කඩේ තේ නම් පේන්න තියෙනවා. බනිස් ගෙඩියක් පේන්න නැහැ නේ බං. හරි හරි ඒකට ගමන් නෑ වරෙන් කියන්න. අපි හොඳ තේ එකක් ගහලා. අපි යමන් ඊට පස්සේ වැඩේට. සල්ලි මං ගානේ නේ. ඒක ගැන බරක් තියාගන්න එපා. මූට සුවිප් එකක්වත් ඇදිලාද? මූ ජීවිතේටවත් කාටවත් ටොපියක්වත් තරම් දෙන්නේ නැහැ නේ. අද ප්ලේන්ටියකුත් ගාලා බනිස් ගෙඩියකුත් තරම් දෙන්නම් කියලා කිව්වා. මට හිතාගන්න බැරි මියා කම මොන පැත්තෙන්ද නැගිටලා තියෙන්නේ. කමක් නෑ ඕක මොන පැත්තෙන් නැගිට්ටත්. ඕක ගානේ අපිට කන්න අරන් දෙනවනේ. මුදලාලි! මොකු මොකු! මුදලාලි! අපි දෙන්නට සුපිරි ටී දෙකක් දෙන්න. පට්ට තිබහින් ඉන්නේ. හරි කොල්ලෝ. දැන් දෙන්න විනාඩියක් දෙනවද? මේ කිමුල බනිස් නැද්ද? නෑනේ. ටී බනිස් නෑනි ජැම්පන් නෑනි ඩබල් මනිස් නෑනි මුගෙන් ආනා නෑ මේකම නෑනි වඩ වඩා හොඳ කඩේ වල ගෙදර ගියා නා මිනිස්සුන්ට තේකක් දීලා කන්න මොනවාර දීන්න පෙයෝයි මගුලක් කතා කරන්න එපා කොල්ලෝ සංසාරෙ මේ පාවිලා තියෙන්නේ මොකෝ මොකෝ ඔය පාවිලා තියෙන්නේ මෙන්න මේකයි කාරණාව මේ ඔහේගේ පම්පෝරිය අපි අහන්න මුලින්ම ගිහලා තේක හදාගෙන එනවා පට්ට දිබයි ඉන්නේ
අද බණ්ඩිය ගන්නනේ තේක ගන්නනේ. බය වෙන්න එපා සල්ලි තියෙනවා. හර්ෂ 20ක්ම තියෙන්නේ. දැක්කනේ අපේ කොල්ල ගාව සල්ලි තියෙනවා. හරි හරි ඔහොම ඉන්නකෝ එනවා. බන නියම කොල්ලෙක් තමයි බං. චූටියයි බූටියයි කණ්ඩුලෙයි තුන්දෙනාම ගියාට පස්සේනේ මට කතා කරේ එක පයින්ම. මේකනේ බං ඔච්චර තොගේකට අරන් දෙන්න ගියොත් එම අතේ තියෙන සල්ලි ඉවර වෙනවා. මට රීලෝඩ් එකක් දාගන්නත් තියෙනවා. පේන්ට් දෙක ගාලා හිමීට යමන්. ඩන්සලේ වැඩේ නැගලෙයි නේද බං? සල්ලි ඇටි වෙයිනේ. අපෝ සල්ලි ඇටි. දැන් තියෙන සල්ලි මොමදිද? මෙන්න මල්ලි තේ දෙක. මේ මගුල හැදුවේ ඇල් වතුරින්ද? දුමක් යන්නේවත් නැහනේ. කිසිම රසණයක් නැහැ. ආ මල්ලි ඔයාගේ එක මට නම් මේක සත පහක් වටින්නේ. බීලම් බලමුක රහයිද කියලා. මම ඉස්සෙල්ලා කියන්න ගිය කතාව කියන්නද මල්ලිලාට? කියනක කියන්න වැඩ තියෙන අපි දන්සලක් දෙන්නේ යන්නේ. මොනවද දන්සල? බත් දන්සල තමයි ඉතින්. සල්ලි හැම ගොඩක් එකතු වුණාද දරුවෝ? මොන පිස්සු දංග? ගමේ ඉන්නේ පාට හිඟන්නෝ. යන යන හැම ගියෙම එක්කෝ 10යි නැත්නම් 20යි. උපරිම එකෙක් 100ක් ලියලා දිනවා. එයක ඒ 100 දුන්නෙත් නෑ. දන්සල දෙන්නේ තියෙන සල්ලි ඇතිද? මොනා කරන්නද ඉතින්? බත් ඇටේ ඇටේ හැරි දෙන්න තමයි අපේ කල්පනාව. ගමට දන්සලක් නෑනේ ඉතින්. ඕගොල්ලන් කැමති නම් මම මෙහෙම යෝජනාවක් කරන්නද? මොකද්ද? මේ එකක් කියන්න. දන්සලට ආධාර දෙන්න යනවා නම් රුපියල් 20 වල නම් එපා හොඳේ. දන්සලට යන හැම බඩුවක්ම මම දෙන්නද? හාල් පොල් විතර දෙමු. ඔක්කොම දාලා මම දෙන්නද? ඕගොල්ලන් දන්සල දෙන්න. මම බඩු දෙන්නම්. මොකක්? ඇහුන්නේ? දන්සලේ බඩු ටික මම දෙන්නම්. ඕගොල්ලන් දන්සල තියන්න. අංකල්! සිරාවටද කියන්නේ? සිරාවට තමයි. බණ්ඩියා මේ ඉන්නේ දෙයියෙක් වගේ මිනිස්සෙක් නේ. පිස්සු දංගල් මේ දෙයක සුපිරි. අංකල්ගේ කඩෙත් හොඳයි. මේ බඩු ඔක්කොම දෙනවද? මං දෙන්නම් කිව්වනේ. කවදද දන්සල තියෙන්නේ? දන්සල තියෙන්නේ නම් අනිද්දා. අපිට හෙට බඩු ටික ලැබුණා නම් ඇති. හරි එහෙනම් මං බඩු ඔක්කොම හෙට අරගෙන ඉන්නම්. කොහෙද දන්සල දෙන්නේ? බණ්ඩියා අපේ නම්බරේ දීපන් අංකල්ට. හරි අංකල් ගහගන්නකො බින්දුවයි 78යි. යකෝ පට්ට chance එකක් නෙමේක. වෙලාවට අරුත් එක තේකක් බොන්නාවි. චූටියට මේ ආරංචිය දුන්න කියන්නේ චූටිය කලන්ත දාල වැඩි. ඒ බණ්ඩියා නම්බරේ හරියට දීපන්. මේක හරියන්නේ බෝටියා. මේ දන්සලේ වැඩේ අපි නවත්තලා දාමු. මේක කරන්න බෑ බං. මේ පොඩි සල්ලි වලින් කොහොමද මං ඔච්චර ලොකු දන්සලක් දෙන්නේ? ගමේ හැම එකාගෙම ගුටි කන්නේ වී. ඒත් එකතු කරපු සල්ලි වලට මොකද කරන්නේ? ආයේ ගෙවල් වලට ගිහලා බෙදලා දාමු. වෙන කරන්න දෙයක් නෑනේ. ඒ චූටියා මේ වරෙන්කෝ. ජොනියා නේදර වරෙන් යන්න බලන්න. උඹ දන්නවද වෙලා තියෙන වැඩි? ඔව් බං මම දන්නවා. අපි මේ පාර දන්සල නවත්තලා දාමු. මේ සල්ලි වලින් දන්සල කරන්න බෑ. අපේ අම්මා කිව්වා හාල් කිලෝ 60ක් 70ක් විතර ගේන්න ඕනේ කියලා දන්සලක් දෙන්න. එහෙම වෙලා තියෙනකොටද මේ රුපියල් 2000න් දන්සලක් දෙන්නේ බං? ඔබ දන්නේ නේ අද දිවියන්න අපගේ මෝන බැලුවා කාලෙකට පස්සේ. කාලෙකට පස්සේ මොකද මෙච්චර මේ සන්තෝෂෙන් සින්දු කියන්නේ? ඇයි බං තේරෙන්නේ කීපක්? අර හන්දියේ කඩේ කව දන්නව නේද? තේවි කුණන සිල්ලර බඩු කාර්යා. ඉතින් ඌ අපිට දන්සලට ඕන හැමදේම දෙන්නම් කිව්වා. හාල් පොල් බිත්තර හැම එකක්ම මිනිහා දෙන්නම් කිව්වා. අපිට කිව්වා දන්සල කරන් යන්න කියලා. මිනිස්සු ආතල් දෙනවා. ඒත් වෙසක් එකට ආතල් දෙන්න එපා හරිද? අඩෝ ආතල් නෙමෙයි සිරාවට කියන්නේ. දන්සල දෙන්න බඩු ටික හෙට දෙන්නම් කියලා කිව්වා. දැන් යමන් තැනක් ලෑස්ති කරගන්න. බැනර් එකක් ගන්න එපෙයි. අඩෝ උඹ කියන විදිහට එතකොට අපිට රුපියලක්වත් යන්නේ නැද්ද? උඹට පිස්සුද එක සතයක් යන්නේ? මිනිහා තමයි මිනිහාගේ කඩේ ගානේ ඔක්කොම බඩු අපිට දෙන්නම් කිව්වා. හරි එහෙනම් ගමේ උන්ට ඇස් රතු වෙන්න. ගමේ උන්ට ඇනෙන්න දෙමු මේ පාර සුපිරි දන්සලක්. වරින් යන්න. වෙලාවට අපි පේන්ටියක් ගහන්න ගියේ. පේන්ටිය ගහන්න ගියේ නැත්තම් ඔක්කොම හබක් නේද? දන්සල නවත්තන්න චූටි ආවේ. මේ අර එකතු කරපු සල්ලි මීට අංගල තියාගනි. පස්සේ කඩේකට ගිහලා මොනවාරි කන්න. යකෝ දැන් කඩේකට ගිහලා කෑවේ සල්ලි වලින් තමයි. මොවිජෝ දන්නේ මගේ සල්ලි කියලා. අපරාදි මේ බඩු ටික විසි කරන්න ඕනේ නෑනේ. පුස්සැල්ලුවා කියලා මහලු කුදියන්නේ. ගමේ උන්ද කොල්ලු ටික දන්සල දෙයි. බිත්තරක් ටික සෞත්තිලා තියෙන්නේ. කමක් නෑ මගේ නම යන්නේ නෑනේ උන්ගේ නමනේ යන්නේ. උන්ට ඕනි විදිහට දන්සල දෙයි ගන්න කිව්වම ඉවරයි. මගේ සෞත්තිලා තියෙන බඩු ඔක්කොම ටික උන්ට දෙනවා දන්සල දෙන්න. පරිප්පු ඔක්කොම පුස්සල්ලලා. ඒ ඔක්කොම ටික ගෝණියකට දාලා දෙන්න ඕන කොල්ලොන්ට. අදම පැක් කරලා දැම්මම නම් ලීසි. මට කඩියස් කරන්නත් දෙයක් නෑනේ එතකොට. ගමේ උන් දිදින් බඩිය අමාරුවක් විතර හැදී වෙන මොකුත් වෙන්නේ නෑනේ. සල්වනි චූටි මෝඩි channel එක
සබස්ක්‍රයිබ් කරලා නැත්තම් සබස්ක්‍රයිබ් කරගෙනම යන්න. ලයික් එකකුයි කමෙන්ට් එකකුයි මතකතුව දාන්න. මං චූටි බූටි. Thank you friends.